අයිබෝවන් අපි අද මේ YouTube වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙන්නේ Apple සමාගම විසින් හඳුන්වා දුන් MacBook Pro අලුත්ම Mac එක unbox කරන්නයි. මම මේකෙදි තෝරාගත්තේ MacBook Pro M3 Max කියන processor එක තියෙන 36GB RAM 1TB hard disk එන version එක. අතන මේක ලංකා මුදලින් ලක්ෂ 12ක් 14ක් වගේ වෙනවා. ඔබ මිලදී ගන්න තැන අනුව වෙනස් වෙනවා ඒ ගාන. අපි ඒක බලමු unbox කරලා මොනවද ඇතුළේ තියෙන්නේ යනාදී දේවල්. මේ තියෙන්නේ Apple සමාගම විසින් හඳුන්වා දුන් නවතම MacBook එක. එතකොට මේක අපි unbox කරන්න යන්නේ. මම මේකෙදි තෝරගත්තේ 36GB memory තියෙන 1TB hard disk එකක් තියෙන MacBook Pro M3 Max කියන chip එකත් එක්ක එන version එක තමයි තෝරගත්තේ. right මේකෙන් සාමාන්‍ය අනිත් Apple products unbox කරනවා වගේමයි unbox කරන්න තියෙන්නේ. මෙතනින් එනවා seal දෙකක්. දෙපැත්තේ seal දෙක ගලවන්න තියෙන්නේ. මේ ආකාරයට. මේ ආකාරයට අපිට එකක් ගලවත හැකි. මේ තියෙන්නේ අපේ අනිත් seal එක. මේ ආකාරයට අපි seal දෙක ගලව ගත්තට පස්සේ මේක අපිට පුළුවන් මේ ආකාරයෙන් unbox කරන්න. right මේ තියෙන එතකොට අපේ MacBook එක. මේ තියෙන අපේ MacBook එක. ඊට අමතරව තව මේක තුල එනවා MagSafe charging cable එකක්. ඊට අමතරව සුපුරුදු පරිදි booklet set එකක් එනවා. මේ දෙක අනිවාර්යෙන් Apple sticker එක එහෙම අනිවාර්යෙන් ඇති. black color sticker එකක් එන්නේ. ඊට අමතරව charging adapter එක එනවා. charging adapter එකත් එක්ක fix කරන්න. ඊට අමතරව මේකේ එනවා MagSafe cable එක. 2 meters විතර දිග cable එකක්. ඒක ඇත්තටම සායන්න හොඳයි. ඔය ටික තමයි මූලික වශයෙන් එන දේවල් තියෙන්නේ. ඊට පස්සේ අපි අපේ MacBook එක ගලවලා බලුවොත් මේ ආකාරයට තමයි MacBook එක එන්නේ. 2.1 kilograms weight එකක් තියෙනවා. කියන්නේ ටිකක් බරයි, සැහැල්ලු නෑ. 80 ZenBook වගේ ඒවට සාපේක්ෂව බරයි. ඊට අමතරව එක පැත්තක අපිට දැක් ගන්න පුළුවන් MagSafe charger එක, Thunderbolts දෙකක් තියෙනවා. ඒවත් USB-C ports දෙකක් තියෙනවා. ඊට අමතරව earphone jack එක තියෙනවා. ඊට පස්සේ අනිත් පැත්තේ SD card reader එකක් තියෙනවා. නැවත එක Thunderbolt එකක් තියෙනවා. ඊට අමතරව HDMI port එකක් තියෙනවා. මේක 8K දක්වා වීඩියෝ යවන්න පුළුවන් සහ 7.2 දක්වා ඔඩියෝ යවන්න පුළුවන් කියලා ඒකේ සඳහන් වෙනවා. දැන් අපි මෙයාව ඔන් කරගත්තොත් මේ ආකාරයට automatically on වෙනවා. ඒක සාමාන්‍යයෙන් Apple පාවිච්චි කරන ඕන කෙනෙක් දන්නවා. මේ ආකාරයට රටේනම් මේක තමයි අපේ MacBook Pro එක M3 Max processor එක සහිත අලුත්ම laptop එක Apple සමාගම විසින් හඳුන්වා දුන්. මම කලින් කිව්වා වගේම ඒකත් එක්ක ලැබෙන්නේ MacBook එකයි booklet set එකක් ලැබෙනවා. ඊට අමතරව charging adapter එක හම්බ වෙනවා. MagSafe charger එකත් එක්ක 2 meter cable එකක් සහිතව 96 watts හරි 140 watts හරි charging adapter එකක් තමයි හම්බ වෙන්නේ. ඒ නිසා මේක quick charge කරගන්න පුළුවන් අපිට. ඊට අමතරව මෙයාගේ battery එක ගත්තම 18 hours to 22 hours පාවිච්චි කරන්න පුළුවන් කියලා කියනවා. ඒ කියන්නේ ඒක ඇත්තටම සෑහෙන හොඳ දෙයක්. පැය 18ක් 22ක් අතර වගේ ප්‍රමාණයක් පාවිච්චි කරන්න පුළුවන් කියලා කියන්නේ සෑහෙන හොඳ බැටරි එකක් තියෙන්නේ. එතකොට ওই ටික තමයි මම මූලික වශයෙන් මේක අන්බොක්ස් කරන එක යටතේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ.